සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැම දෙනාම අද මිස්ටර් ටෙක් YouTube channel එකට. ඉතින් යාළුවනේ මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ 100% free unlimited AI video නිර්මාණය කරන්න පුළුවන් AI tool එක ගැන විස්තර අරගෙන. ඉතින් ඔයාලා දන්නවා මෙච්චර කාලයක් හැමෝම කියලා දෙන AI tool වල ඔයාලට මුල්ම වීඩියෝ 10ක් හෝ 5ක් වගේ තමයි ෆ්‍රී නිර්මාණය කරන්න පුළුවන්. ඊට පස්සේ ආයේ කොයින්ස් හම්බෙන්නේ ඊළඟ මාසේ. ඔයාලට නැත්තම් මුදල් ගෙවලා මේ කොයින්ස් බයි කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එකේ මම අද කියලා දෙන වෙබ්සයිට් එකේ ඔයාලට කිසිම මුදලක් ගෙවන්න සිද්ධ වෙන්නේ නැහැ. අන්ලිමිටඩ් ඔයාලට වීඩියෝ නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝ ඔයාගේ FB එකේ නැත්තම් YouTube එකේ දාලා ඔයාලට හොඳ ඉන්කම් එකක් හොයාගන්න පුළුවන්. ඉතින් යාළුවා බලමු කොහොමද එහෙනම් මේ වෙබ්සයිට් එක මොකද්ද, කොහොමද වීඩියෝ නිර්මාණය කරන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම ගිහින් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි බලමු මම මොකද්ද මේ අද ගෙනල්ලා තියෙන වෙබ්සයිට් එක කියලා. හරි යාළුවනේ, මුලින්ම අපි අපේ වෙබ්සයිට් එක මොකද්ද කියලා බලන්න යන්න කලින් ඔයාලා වීඩියෝ එක නිර්මාණය වෙන්න ඕන කතාව නිර්මාණය කරගන්න ඕන. ඒකට අපි ChatGPT එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට මම නිර්මාණය කරගන්නවා. මට තැඹිලි පාට පූසෙක් පොකුණක් ළඟට ගිහිල්ලා මාළු අල්ලලා ඒ මාළු අල්ලගෙන ඇවිල්ලා උයන වීඩියෝ එකක් නිර්මාණය කරගන්න අවශ්‍යයි. ඒ සඳහා ප්‍රොම්ප්ට් එකක් දෙන්න කියලා ChatGPT එකෙන් ඉල්ලනවා. ඉතින් යාළුවනේ මම මේ වීඩියෝ එක දික් වෙන හින්දා මෙතනින් මේක ස්කිප් කරලා අපි ඒ හදාගත්ත කතාවේ ප්‍රොම්ප්ට් එක තියෙන තැනට මේ කොටස යවන්නම්. හරි යාළුවනේ, ඔයාලට දැන් පේනවා ඇති අපිට ChatGPT එකෙන් අපේ කතාව කොටස් කොටස් වශයෙන් නිර්මාණය කරලා දීලා තියෙනවා. ඉතින් අපිට දැන් තියෙන්නේ මේ සීන්ස් එක එක අරගෙන කොපි පේස්ට් කරන් ගිහින් ඉවරලා අපේ අදාළ වෙබ්සයිට් එකට අරගෙන යන්න. හරි යාළුවනේ, මම මෙන්න මේ විදිහට පළවෙනි එපිසෝඩ් එක කොපි කරගත්තා. කොපි කරගෙන මම දැන් යනවා Google Chrome එකට. ඔයත් ඔයාලගේ ෆෝන් එකේ Google Chrome එකට යන්න. ගිහින් ඉවරලා සර්ච් බාර් එකේ සර්ච් කරගන්න Grok AI කියලා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට ඔයා Google Chrome එකේ පල්ලෙහාට ගියදි Grok කියලා එකක් ඔයාලට හම්බෙයි. ඔයාලා අන්න ඒ වෙබ්සයිට් එක ඇතුළට ආවම ඔයාලට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඔයාලා ආපු ගමන් අනිවාර්යෙන් මෙතන ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක දීලා සයින් ඉන් වෙන්න. මම දැන් සයින් ඉන් වෙලා තියෙන හින්දා මෙතන මට වීඩියෝ නිර්මාණය කරන්න පුළුවන්. හරි යාළුවනේ, දැන් ඔයාලට පේනවා ඇති මෙතන සර්ච් බාර් එකේ යටින් ක්‍රියේට් ඉමේජ් කියලා තියෙනවා. අන්න ඒ ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන විදිහට විවිධාකාර ඉමේජ් නිර්මාණය කරගන්න. මේ ඉමේජ් හැම එකම ඇනිමේට් වෙලා තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට තියෙන මෙතන සර්ච් බාර් එකට අපි කොපි කරන් ආ ප්‍රොම්ප්ට් එක දීලා ඊට පස්සේ මෙන්න මෙතන අයිනෙන් තියෙන සෙන්ඩ් බටන් එක දෙන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක නිර්මාණය වෙන්න පටන් ගන්නවා. පුංචි පුංචි වෙලාවක් ගත වුණාට පස්සේ අපිට පුළුවන් අපේ වීඩියෝ එක මෙතනින් බලා ගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති අපිට නිර්මාණය වෙච්ච වීඩියෝ එක මෙන්න මේ විදිහේ වීඩියෝ එකක් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් අපේ පළවෙනි සීන්ස් එකේ තිබ්බේ බිලී පිත්තක් අරගෙන පූසෙක්, තැඹිලි පාට පූසෙක් මාළු අල්ලන්න යන විදිහ නිර්මාණය කරලා දෙන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති පළවෙනි රිසල්ට් එක වගේම පල්ලෙහාට රිසල්ට් ගොඩාක් තියෙනවා. ඔයාලට ඒවා ක්ලික් කරලා ඒවත් වීඩියෝ බවට කන්වර්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඇති වෙනකන් අන්ලිමිටඩ් මේ වෙබ්සයිට් එකෙන් ඔයාලගේ AI video නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාලා යන්න. ඒ වගේම නොදන්න කෙනෙක්ට බලන්න මේක ෂෙයා කරන්න කියලාත් ඉල්ලනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම ගිහින් එන්නම් ඔයාලට සුබ දවසක්.